Hello everyone. ඔයාලට තවත් ආරංචියක් ගේන්න මම මේ වීඩියෝ එක කරන්නේ. එතකොට ඔයාලට අවශ්‍ය කරන වාහන වලට අවශ්‍ය කරන ස්පෙයාර් පාර්ට්ස්, ඔයාලටත් ස්පෙයාර් පාර්ට්ස් බඩු කඩයක් තියෙනවා නම් ඔයාලට අවශ්‍ය කරන හැම ස්පෙයාර් පාර්ට්ස් දෙයක්ම අරගෙන යන්න එකම වහලක් යටින් අරගෙන යන්න තියෙනවා. මෙතන තියෙනවා සාමාන්‍ය කඩවල් තියෙනවා 500කට වැඩිය තියෙනවා. ඊටත් වැඩිය තියෙනවා. අවශ්‍ය කරන හැම දේම තියෙනවා. ඔයාලා සර්විස් එකක් කරනවා නම් සර්විස් වලට ඕන ඔයිල් ෆිල්ටර් ද මාරු කරන ඒවා ඒ හැම දේම තියෙනවා. එතකොට වාහන වලට අවශ්‍ය කරන හැම දේම තියෙනවා. එකින් මෙකින් නොකිය හැම දේම තියෙනවා. ඒක හන්ද අවශ්‍ය කරන එක්කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් මාව සම්බන්ධ කරගන්න. එතකොට මට පුළුවන් ඔයාලා එක් කරගෙන ඇවිල්ලා මේ කඩවල් වලට එක් කරගෙන ගිහිල්ලා ඒ කට්ටියත් එක්ක කතා බහ කරලා ඔයාලට අවශ්‍ය විදිහට ඔයාලට අවශ්‍ය කරන දේවල් හොඳ මිල ගණන් යටතේ අරගෙන ඔයාලට ලංකාවට අරගෙන ගිහිල්ලා ඒ දේවල් ඔයාගේ ව්‍යාපාරය දියුණු කරගන්න පුළුවන්. එතකොට තව දෙයක් තමයි ඔයාට අවශ්‍ය කරන හැම පහසුකම් මෙහෙදි සපයනවා. ඒ කියන්නේ ඔයාට බඩු අරගෙන ඔයාට ඩවුට් එකක් තියෙනවා නම් කොහොමද මේක අරගෙන යන්නේ? එතකොට ෂිපින් ඒ හැමදේම ඔයාලට සම්බන්ධ කරලා දෙන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ ඇවිල්ලා Tamanට අවශ්‍ය කරන දේ අරගෙන. එතකොට මම ඔයාලට කියනවා ඒකට දැන් ඔයාලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ලංකාවට යනකොට ඔයාලට මේකේ කොස්ට් එක කීයක් ඇයිද කියලා. ඒ හැමදේම ඔයාලට ඒ ටික එතනින්දි බලලා ඔයාලට ඒ ටික කරගන්න පුළුවන්. මේ විදිහට මගේ මේ වටේටම තියෙන්නේ ස්පෙයාර් පාර්ට්ස් බඩු තියෙන කඩවල් තියෙන්නේ. මේ දෙපැත්තටම හැම පැත්තටම වෙන්න තියෙන්නේ බඩු කඩවල්. අද මේ චයිනීස් නිව් ඉයර් එක එන හන්දා ඒ කට්ටිය කඩවල් වහලා මේ වෙලාවේ කඩවල් දෙක තුනක් විතර ඇරලා තියෙන්නේ. ඒක හන්දා සාමාන්‍ය මාර්තු මාස වගේ, මාර්තු මාස වෙනකොට ආපහු මේ කට්ටිය සුපුරුදු පරිදි එයාලගේ ව්‍යාපාර කටයුතු පටන් ගන්නවා. කවුරු හරි එන්න අවශ්‍ය කරන එක්කෙනෙක් ඉන්නවා නම් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. මාර්තු මාසෙට එන්න ආපු කට්ටියට පැකේජස් මම මේ වෙනකොටත් දීලා තියෙනවා. තවත් අවශ්‍ය කරන එක්කෙනෙක් ඉන්නවා නම් ඔයාලට මාව සම්බන්ධ කරගන්න පුළුවන්. මං එතකොට ඔයාලට කියන්නම් කොහොමද මගේ පැකේජස් යන්නේ. ඒ හැමදේම මං ඔයාලට කියන්නම්. එතකොට ඔයාලත් කැමති නම් ඒ විදිහට ඇවිල්ලා මේවා කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මේ පිටිපස්සෙන් තියෙන ඔක්කොම ඒ වගේ ෂොප්ස් තමයි තියෙන්නේ. ඔයාලට අවශ්‍ය කරන හැමදේම ගන්න පුළුවන්. මේ විදිහට අවශ්‍ය කරන එක්කෙනෙක් ඉන්නවා නම් එහෙනම් ඔයාලටත් කරන්න තියෙන්නේ මා WhatsApp හරහා හෝ WeChat හරහා, එතකොට Facebook හරහා ඔය ඕනෑම ආකාරයකට මාව සම්බන්ධ කරගන්න පුළුවන්. එහෙම සම්බන්ධ කරගෙන ආවට පස්සේ ඔයාලට පුළුවන් මාත් එක්ක ඇවිල්ලා මම ඔයාලා ස්පෙෂලි එක් කරගෙන ඇවිල්ලා මේ කඩවල් වලට ඔයාලා එක් කරගෙන ඇවිල්ලා ඔයාලට පෙන්නනවා. ඔයාලා මෙතන ගෙනල්ලා දැම්මට පස්සේ ඔයාලට හිතේ හැටියට නිදහස ඔයාලට අවශ්‍ය කරන ඕන තැනකට යන්න පුළුවන්. ඕන කඩයකට ගිහිල්ලා ඔයාලට ඕන කරන විදිහට බඩු බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය කරන මොකක් හරි සහායක් මගෙන් අවශ්‍ය කරනවා නම් ඒ කට්ටියත් එක්ක කතා බහ කරන්න. ඒ හැමදේම කරලා දෙනවා. එතකොට තව තියෙනවා වාහන වල කවර්. වාහන එළිය නවත්තනවා නම් ඔයාලට කවර් එකක් ඕන, ඒක මේ වාහනේ වහන්න ආරක්ෂා වෙන්න ඒ හැමදේම කරන්න ඕන හැමදේම තියෙනවා. හැමදේමම තියෙනවා. ලයිට් තියෙනවා, හෙඩ් ලයිට්ද ටේල් ලයිට්ද හැමදේම තියෙනවා, හැමදේම. ඒ වගේම ඔයාලට පුළුවන් ඇවිල්ලා ඒ ටික බලා ගන්න. මං ඔයාලව එක් කරගෙන යනවා. මේ විදිහට තමයි ෂොප්ස් වල තියෙන. දැන් නම් මේ වගේ ෂොප්ස් වහලා තියෙනවා, මේකක් කරලා තියෙනවා. ඔය පිස්ටන් වර්ගද ඒ හැමදේම තියෙනවා. අවශ්‍ය කරන එක්කෙනෙක් ඉන්නවා නම් එහෙනම් මාව සම්බන්ධ කරගන්න. ඉතුරු ටික මං ඔයාලට වෙන විදිය කියන්නම්. එහෙනම් හැම දෙනාටම ජය වේවා.